ඔයාට ලෑස්ති වෙලා ඉන්නයි තිබුණේ. ඔයාට එහෙ ඉන්නයි තිබුණේ. මට අවංක වෙන්නයි තිබුණේ. මට යාට කාරුණික වෙන්නයි තිබුණේ. මෙන්න මේ අදහස් ටික කොහොමද හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි අද දවසේ සාකච්ඡා කරන්නේ. ඔයා මගේ වීඩියෝ නරඹන්නේ තාමත් subscribe කරලා නෙවෙයි නම් subscribe කරලම වැඩේට ලෑස්ති වෙන්න. should have been. දැන් මෙන්න මේ phrase එකත් එක්ක ඉංග්‍රීසි භාෂාවේ විවිධ භාවිතයන් තියෙනවා. ඒ භාවිතයන් සියල්ල මේ පාඩමේදී අද උගන්වන්නේ නැහැ. මේ එක භාවිතයක් should have been සමග adjective එකක් භාවිතා කිරීම. You should have been ready. ඔයාට ලෑස්ති වෙලා ඉන්නයි තිබුණේ. ඔයාට සූදානමින් ඉන්නයි තිබුණේ. You should have been punctual. ඔයාට වෙලාවට ඉන්නනේ තිබුණේ. ඔයා කළ දෙයක් ගැන දැන් දුක් වෙනවා. පසුතැවෙනවා. අන්න එවැනි අවස්ථාවලදී කියන දෙයක් තමයි මෙන්න මේ should have been සමග adjective එකක් භාවිතා කිරීමේ රටාව. You should have been punctual. මට එහෙ ඉන්නයි තිබුණේ. දැන් මෙයා ඒ ගැන කනගාටු වෙනවා. I should have been there. මම එහෙ ඉන්නයි තිබුණේ. මට එහෙ ඉන්නයි තිබුණේ. I should have been there. You should have been late. ඔයාට පරක්කු වෙන්නයි තිබුණේ. ඔයාට ප්‍රමාද වෙන්නයි තිබුණේ. You should have been late. ඔයාට වඩාත් පරිස්සම් වෙන්නයි තිබුණේ. ඔయిత වඩා පරිස්සම් වෙන්නයි තිබුණේ. You should have been more careful. You should have been more careful. මම වඩාත් යහපත් වෙන්නයි තිබුණේ. මෙන්න කෙනෙක් පසුතැවෙනවා. මට මීට වඩා හොඳට ඉන්නයි තිබුණේ. I should have been better. I should have been better. තව කෙනෙක් මෙහෙම හිතනවා. මම ඇයට කාරුණික වෙන්නයි තිබුණේ. I should have been kind to her. I should have been kind to her. මම අවංක වෙන්නයි තිබුණේ. දැන් ඒ ගැන පසුතැවෙනවා. අන්න එවැනි අවස්ථාවකදී කියනවා I should have been honest. I should have been honest. ඒ අතර මේ පොඩි එකා හිතනවා කරපු වරදක් සම්බන්ධව දැන් පසුතැවෙනවා මේ විදිහට. I shouldn't have been stubborn. I shouldn't have been stubborn. මම මුරණ්ඩු නොවෙන්නයි තිබුණේ. Now you know how to use this pattern in your day-to-day conversations. Let's look at this dialogue. Hey Elisha, where are you? Elisha, ඔයා කොහෙද? I'm here. මම මෙහෙ. It's time for the class. පන්තියට වෙලාව හරි. Let's go අනේ. Hurry up. අපි යමු. ඉක්මන් කරන්න. Here the word ane has been used to make it more meaningful, to make it more natural. We can use such words without considering English terms or anything else. Wait a minute ane. පොඩ්ඩක් ඉන්නකෝ අනේ. I'm still getting ready. මම තාම ලෑස්ති වෙනවා. But you should have been ready. පැට ලෑස්ති වෙලා ඉන්නනේ තිබුණේ. I can't wait for you anymore. මට නම් තවදුරටත් ඔයා එනකන් ඉන්න බෑ. I'm going, you come. ඔයා එන්න මම යනවා. Okay, okay. You can go. I'll come later. හරි හරි යන්නකෝ. මම පස්සේ එන්නම්. Okay. Let's watch this video clip. Hey Elisha, where are you? I'm here. It's time for the class. Let's go and hurry up. Wait a minute, Tane. I'm still getting ready. But you should have been ready. I can't wait for you anymore. I'm going. You come. Okay, you can go. I'll come later. Hey Elisha, where are you? I'm here. It's time for the class. Let's go and hurry up. Wait a minute, Tane. I'm still getting ready. But you should have been ready. I can't wait for you anymore. I'm going. You come. Okay, you can go. I'll come later. Hey Elisha, where are you? I'm here. It's time for the class. Let's go and hurry up. Wait a minute, Tane. I'm still getting ready. But you should have been ready. I can't wait for you anymore. I'm going. You come. Okay, you can go. I'll come later. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසිකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ.
මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.